හොඳයි, ඔබ සියලු දෙනාටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මම අරන් ආවේ මගේ පේජ් එක, මගේ YouTube නාලිකාව, බොන්සායි ඇග්‍රි කියන මාගේ YouTube නාලිකාව තුලින් අද ඔබට මං ගෙනාවා වගේ ඔබ සිටව ඇති පැපොල් වගාවේ ඒ පැපොල් වගාවේ ගුණාත්මක භාවය වර්ධනය වන්න, ඒ වගේම ඵලදාය වැඩි වෙන්න බෙහෙත් වර්ගයක් මං අරගෙන ආවේ. වෙනවා ඇති මමත් පාවිච්චි කරලා තියෙනවා ඒ වර්ගය. ඉතින් දැන් ඉතා කුඩා අවදියේ ඉඳන්ම ඔබට පේනවා ඇති ඒ ගසේ ඵල දරලා තියෙනවා. ඉතින් මේකට මං පාවිච්චි කරන්නේ බෝරොන් ප්ලස් කියන බෙහෙත් වර්ගය. මෙන්න ඔබට පෙන්වන්න රූප රාමුවෙන් බෝරොන් ප්ලස්. ඔබට ඇත්ත වශයෙන්ම මේ පාවිච්චි කිරීමේදී ඔබගේ පැපොල් වගාවට ඒ පැපොල් වගාවේ ගුණාත්මක භාවය, ඒ වගේම පටක සක්‍රිය කිරීමට, සීනි නිෂ්පාදනයට ඉතාමත් උපකාරී වෙනවා. බොරොන් ප්ලස් යෙදීම තුලින් ගුණාත්මක යුත් වැඩි අස්වැන්නක් ඔබට ලබා ගන්න පුළුවන්. ඉතින් ඔබට පේන්නේ මාත් මේ පාවිච්චි කරලා තියෙනවා බොරොන් ප්ලස් කියන බෙහෙත් වර්ගය. ඔබට පේනවා ඇති. මේ ඔබට සති මාසෙකට දෙපාරක් විතර තමයි ඔබට පාවිච්චි කරන්න තියෙන මේ බෙහෙත් වර්ගය. මේ ලීටර් 16 ටැංකියකට තමයි ඔබට මේ එන්නේ. පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ගහට ස්ප්‍රේ කිරීමක් තමයි සිද්ධ කරන්න තියෙන්නේ. ඔබට පේනවා ඇති බෝරොන් ප්ලස් යෙදීමෙන් මාගේ දැන් ඒ තියෙන පැපොල් වගාවේ ඉතාමත් සාර්ථකව මම ප්‍රතිඵල ලබලා තියෙනවා. මෙන්න ඔබට පේනවා මේ ඵලදාව ඉතාමත් පුංචි ගෙඩි හටගෙන තියෙනවා. ඉතින් ඔබත් බෝරොන් ප්ලස් කියන බෙහෙත් වර්ගය පාවිච්චි කරලා ඔබගේ පැපොල් වගාවේ ගුණාත්මක භාවය, ඒ ඵලදාවේ ගුණාත්මක භාවය වැඩි කර ගන්න ලෙසින් ඉල්ලා සිටිනවා. එහෙනම් පාවිච්චි කරලා බලන්න බෝරොන් ප්ලස් ඔබගේ අස්වැන්න වැඩි වේවායි කියලා මා ප්‍රාර්ථනා කරනවා.